ඔයාට හිතාගන්නවත් පුළුවන්ද මෙන්න මේ ප්‍රින්ට් කරලවත් නැති පොතින් ඩොලර් ලක්ෂ 3කට වඩා උපයන්න පුළුවන් කියලා. මොකද බැරි බලන්නකො මෙතන රේටින්ග්ස් කොච්චරක් තියනවද කියලා 44850යි. පොතේ ගාන ඩොලර් 799යි. පොතේ ගාන රේටින්ග්ස් වලින් වැඩි කරාම විතරක් ඩොලර් 3,50,000කට වඩා වැඩි ආදායමක් මෙන්න මෙයා උපයලා තියෙනවා. අපිටත් බැයිද මේ වගේ දෙයක් කරලා කීයක් හරි හොයාගන්න? මොකද බැරි. හැබැයි ඉතින් පොත් ලියන එකයි ග්‍රැෆික් හදාගන්න එකයි අමාරුයිනේ. හැබැයි ඔය බේරගන්න මේ බෙද්දි එක්කෙනෙක් ඉන්නවා. ඒ තමයි AI. මේ වීඩියෝ එකකින් මම ඔයාලට කියලා දෙන්න යන්නේ AI යූස් කරලා කොහොමද පොතක් ලියාගන්නේ සහ ලස්සන ග්‍රැෆික්ස් නිර්මාණය කරගෙන මෙන්න මේ විදිහට ගානක් හොයාගන්න පුළුවන් තත්ත්වයේ ප්‍රොඩක්ට් එකක් ඔයා කොහොමද නිර්මාණය කරගන්නේ කියලා. වැඩි කතා නැතුව වීඩියෝ එකට යන්න කලින් ඔයා subscribe කරලා නැත්නම් දැන්ම අපිව subscribe කරන්න, bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. දැන් බලමු කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. අපි හැමෝටම පොත් ලියන්නත් බෑනේ. ඒක හින්දා මේ පොත ලියන්න අපි AI යූස් කරගන්නයි යන්නේ. ඔයා මේ සබ්ජෙක්ට් එක ගැන ඉන්ට්‍රස්ටිං නම් අනිවාර්යෙන්ම ChatGPT ගැන දන්නවනේ. ChatGPT කියන්නේ මේ ලෝකෙ වෙනස් කරන්නම ආපු ප්ලැට්ෆෝම් එකක් කියලා මේ වෙද්දි මුළු ලෝකෙම දන්න කාරණාවක්. මේ වෙද්දි මේ ChatGPT මේ මුළු ලෝකෙම හොල්ලලා තියෙන්නේ කියලා හොඳටම දන්නවනේ. හරි, අපි දැන් යාට කියලා අපි වැඩේ කරගන්න යන්නේ. ඔයා මුලින්ම වෙබ්සයිට් එකට යන්නට ඕනේ. ඔයා තාමත් මේකට sign up වෙලා නැත්නම් මෙන්න මෙතනින් sign up වෙන්න පුළුවන්. අවශ්‍ය කරන තොරතුරු ටික දීලා මෙන්න මේ විදිහට sign up වෙන්න. හරි, මේ තියෙන්නේ ChatGPT interface එක. මෙයා ඉතින් AI කෙනෙක්නේ, මිනිස්සෙක් එක්ක කතා කරනවා වගේ තමයි. අපි යට hi කියලාම වැඩේ පටන් ගමු. හරි, දැන් මේ පොත ලියන්න අපිට ටොපික් එකක් ඕනේනේ. ඉතින් මම මෙන්න මෙයාට කියනවා මට හොඳ ටොපික් එකක් සජෙස්ට් කරන්න කියලා. ඊට පස්සේ ආ ටොපික්ස් ගොඩාක් මෙන්න මේ විදිහට මට සජෙස්ට් කරනවා. හැබැයි මට මේ ටොපික්ස් එච්චර ඉන්ට්‍රස්ටිං වගේ තේරෙන්නේ නැහැ. මට ඕන පොඩ්ඩක් ත්‍රිල් එකේ යන පොඩ්ඩක් ඇඩ්වෙන්චර් ගතියක් තියෙන සුපිරි කතාවක් නිර්මාණය කරගන්න. ඒ හින්දා මම මෙයාට කියනවා මට පොඩ්ඩක් මිස්ටීරියස් ටයිප් එකේ හොඳ ටොපික් එකක් සජෙස්ට් කරන්න කියලා මෙන්න මේ විදිහට. හරි, මෙන්න එයා සුපිරි ටොපික් එකක් මට සජෙස්ට් කරලා තියෙනවා. හැබැයි මේ ටොපික් එක පොඩ්ඩක් ක්‍රියේටිව් මදි හින්දා මම මෙයාට කියනවා මට amazing title එකක් දෙන්න කියලා. එතකොට මේකට මට සෙට් වෙන හොඳම ටයිටල් එක යා මට සිලෙක්ට් කරලා දෙනවා. Jungle Quest. මෙන්න මේ කතාව ලියන්න තමයි අපි දැන් ලෑස්ති වෙන්නේ. මට මුලින්ම මෙන්න මේ කතාව chapters වලට වෙන් කරගන්න ඕනේ. මම ChatGPT ට කියනවා මේ ස්ටෝරි එක මට chapters වලට වෙන් කරලා දෙන්න කියලා. ඊට පස්සේ ආ බොහොම ලස්සනට මෙන්න මේ ස්ටෝරි එක chapters වලට වෙන් කරලා දෙනවා. දැන් තියෙන්නේ කතාව ලියන්න තමයි. මම එයාට කියනවා chapter by chapter මගේ කතාව ලස්සනට ලියලා දෙන්න කියලා. කමාන්ඩ් එක දීපු ගමන් එයා සට ගාලා අපේ කතාව ලියාගෙන යනවා. හරි, ඔන්න අපි පොත ලියලා ඉවරයි. දැන් අපිට ඕනේ මේ පොත හරිම ලස්සනට ඩිසයින් කරගන්න. ඔයා දන්නවනේ ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක් හයර් කරගෙන මේ පොත ඩිසයින් කරගන්න ගියොත් අපිට ලොකු වියදමක් යනවා. හැබැයි ඒකටත් හොඳම සොලියුෂන් එකක් AI දීලා තියෙනවා. ඔයා දන්නවා Midjourney කියන්නේත් ChatGPT වගේම මෑතකාලීනව ලෝකෙට හඳුන්වා දීපු අලුත්ම AI image generator එකක්. මිනිස්සුන්ට හිතාගන්නවත් බැරි ඩිසයින්ස් ක්‍රියේට් කරන්න Midjourneyට පුළුවන්. හැබැයි මෙච්චර කාලයක් Midjourney free අපිට යූස් කරන්න පුළුවන්කම තිබුණාට මේ වෙනකොට අපිට Midjourney free යූස් කරන්න බෑ. අපිට දැන් Midjourney නැතුව මේ වැඩේ කරගන්න පුළුවන්ද? ඔව් පුළුවන්. AI image generate කරන වෙබ්සයිට්ස් වලට Midjourney විතරක් නෙවෙයි තියෙන තව ඕන තරම් වෙබ්සයිට්ස් තියෙනවා. ඒ ඔක්කොම වෙබ්සයිට්ස් අතරින් රිසර්ච් කරලා අපිට ගැලපෙනම වෙබ්සයිට් එකක් මම හොයාගත්තා. වෙබ්සයිට් එකේ නම තමයි bluewillow.com. මෙයත් Midjourney වගේම Discord server එකක් කරහා තමයි රන් වෙන්නේ. ඔයාලට පුළුවන් Discord එක්කම මේ වැඩේ කරන්න. හරි. ඔයාලට ගිය ගමන් පේනවද මේකත් Midjourney වගේමයි කියලා? ඔයාලට මේ විදිහට ඇතුළට ගියාට පස්සේ මෙන්න මෙතන පල්ලෙහා තියෙනවා Rockies කියලා section එකක්. එතන ඔයාලට ඕන තරම් rooms තියෙනවා. කැමති room එකක් තෝරගෙන Midjourney වගේම imagine කරන්න තමයි තියෙන්නේ. /imagine කියලා ටයිප් කරලා ඔයාට අවශ්‍ය කරන image එක create කරන්න ඕන කරන details මෙයාට දෙන්න විතරයි තියෙන්නේ. අපිට ඕන first chapter එකනේ. අපි ChatGPT එකට ගිහිල්ලා අපේ first chapter එකේ title එක අරගෙන මෙන්න මෙතන /imagine කියලා ටයිප් කරලා එතෙන්ට paste කරනවා. ඊට පස්සේ අපි මේක පොඩ්ඩක් වෙනස් කරගන්න ඕනේ. ඒ හින්දා අපිට මේකට අවශ්‍ය කරන වචන ටිකක් එහෙම දාලා keywords ටිකක් එහෙම දාලා enter කරපු ගමන් මෙන්න මේ විදිහේ images ටිකක් එයා අපිට create කරලා දෙනවා. දැන් මෙන්න මේ images වලින් මගේ වැඩේට set වෙන image එකක් මම select කරගන්න ඕනේ. Midjourney වගේම තමයි ඔයාට මෙතන U1, U2, U3, U4 කියලා තියෙනවා. U1 කියන්නේ පළවෙනි image එක, U2 කියන්නේ දෙවෙනි image එක, U3 කියන්නේ තුන්වෙනි image එක, U4 කියන්නේ හතරවෙනි image එක.
මට මගේ වැඩේට සෙට් වෙන ඉමේජ් එක තමයි U4. ඒ කියන්නේ අපේ හතරවෙනි ඉමේජ් එක. මම මෙතන U4 කියලා සිලෙක්ට් කරනවා. එතකොට මෙයා මම සිලෙක්ට් කරපු ඉමේජ් එක ස්කේල් එක වැඩි කරලා අපිට දෙනවා. දැන් අපිට තියෙන්නේ මෙන්න මේ ඉමේජ් එක සේව් කරගන්න. මතක තියාගන්න මෙතනින් සේව් කළොත් නම් ඔයාට ක්වොලිටි එක පොඩ්ඩක් ලොස් වෙන්න පුළුවන්. ඒ හින්දා අනිවාර්යෙන්ම මෙන්න මෙතන තියෙන open in browser කියන ඔප්ෂන් එක ක්ලික් කරන්න අමතක කරන්න එපා. ඊට පස්සේ වෙනම ටැබ් එකක ඕපන් වෙන ඉමේජ් එක සේව් කරගන්න. මෙන්න මේ විදිහට ඔයාගේ chapters 10ටම අවශ්‍ය කරන images මේ platform එකේ free generate කරගන්න පුළුවන්. දැන් මට අවශ්‍ය කරන ඔක්කොම images මම create කරගෙන ඉවරයි. දැන් තියෙන්නේ මෙන්න මේ පොත finalize කරගන්න. අපි ඒකට use කරන්නේ canva.com website එක. Google එකේ Canva කියලා search කරලා මෙන්න මේ website එකට යන්න. ඔයා account එකක් create කරලා නැත්නම් account එකක් create කරගෙනම ඇතුළට එන්න. ඒ වගේම මේ website එකටත් ඔයාට කිසිම මුදලක් වැය වෙන්නේ නැහැ. මෙන්න මෙතන book කියලා search කරපු ගමන් ඔයාට free of charge customize කරගන්න පුළුවන් book templates ගොඩක් මෙයා suggest කරනවා. කැමති එකක් select කරගෙන ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට customize කරගන්න. ඊට පස්සේ ඔයාගේ images ටික මෙන්න මෙතනට upload කරගන්න. මෙතනදී වැදගත්ම දේ තමයි ඔයාගේ cover page එක design කරගන්න එක. cover page එක තමයි ඔයාගේ පොත මිලදී ගන්න website එකට යනකොට මුලින්ම පේන page එක. ඒක හින්දා මතක ඇතුව මේක හොඳටම design කරගන්න. ඊට පස්සේ chapter by chapter මෙන්න මේ විදිහට මෙතෙන්ට paste කරගන්න. ඔයාට පුළුවන් මේ fonts මාරු කරන්න, පිටිපස්සට පොඩි blur එකක් දාගන්න, ඕනම විදිහකට ඔයාට මේ පොත customize කරගන්න පුළුවන්. canva.com website එක පොඩ්ඩක් එහෙම මෙහෙට දීවට පස්සේ ඔයාට අවශ්‍ය කරන ඕනෑම විදිහකට මේ වැඩේ කරගන්න ඔයාට පුළුවන්කම තියෙනවා. හරි අපේ පොත දැන් අපි ෆයිනලයිස් කරලා තියෙන්නේ. හොඳට මතක තියාගන්න ඔයා මේක ඩවුන්ලෝඩ් කරනකොට PDF ෆෝමැට් එකෙන් වගේම JPG ෆෝමැට් එකකිනුත් ඩවුන්ලෝඩ් කරගන්න අමතක කරන්න එපා. PDF ෆෝමැට් එකෙන් ඩවුන්ලෝඩ් කරගෙන ඔයාට පොත ෆයිනලි කොහොමද පේන්නේ කියලා බලා ගන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න JPG ෆෝමැට් එකෙන් page by page ඔයා වෙන වෙනම ඩවුන්ලෝඩ් කරලා තියාගන්න ඕනේ. මෙතන JPG කියන ඔප්ෂන් එක දාලා ඩවුන්ලෝඩ් කරපු ගමන් zip ෆයිල් එකක් විදිහට images ඔක්කොම එක තැනට ඩවුන්ලෝඩ් කරගන්න ඔයාට පුළුවන්. දැන් අපේ පොත හදලා ඉවරයි. දැන් තියෙන්නේ මේක සෙල් කරන්න. අපි මේක සෙල් කරන්නේ Amazon වෙබ්සයිට් එකේ. කොහොමද සෙල් කරන්න කියලා දෙන්නම් තව අලුත් එපිසෝඩ් එකක් කරන්නම වෙනවා. මොකද ඒක ටිකක් දිග process එකක් හින්දා. ඊළඟ වීඩියෝ එකෙන් කොහොමද මේ පොත සෙල් කරන්න කියලා හරියටම ඔයාට කියලා දෙන්න මම ලෑස්ති. ඊළඟ වීඩියෝ එකත් බලන්න අමතක කරන්න එපා. subscribe කළේ නැහැ නේද තාම? subscribe කරලා තියාගන්න. වීඩියෝ එකක් ආව ගමන් බලන්න bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. ගිහින් එන්නම් පොතත් හදාගෙන ලෑස්ති පිට එන්න.